ලංකාවේ මා දැක ඇති සුන්දරම කඳු ගැටිය ලෙස මා කියනවා. තම සුන්දර කඳු ගැටිය, සුන්දර පරිසර පද්ධතියක් ඔබට ඇහෙනවා කුරුල්ලන්ගෙන් ගහන උපදේශයක් ලෙස. මේ තිබෙන්නේ කොටිගල කියන ප්‍රදේශයට. මෙතනින් විස්ථාපනය වූත් තාමත් සරල රේඛාවක් ලෙස, තම කෙටි දුරක්, නමුත් අපට තාමත් විශාල දුරක් යාමට තිබෙනවා කැලේ මැද්දින්. මේ තිබෙන්නේ කන්දේගල, කන්දේගම තිබෙන සුවිශාල ගල. ඒ කඳු මස්තකය තමයි ඔබට මේ රූපරාමුවෙන් ඔබට මේ පෙනෙන්නේ. බණ්ඩාර මහත්මාගේ මීහරක් රංචුව, හරකු කුලප්පුයි අප ඉදිරියට පැමිණියා. ඔබට පේනවා මීහරක් රංචුව. ඔබට කියන්නට කනගාටුයි, මීට මාස දෙකකට පමණ ඉතදී මේ මීහරක් ගව රංචුවේ හරකු 9 දෙනෙක් ඉහළ අප ඔබට පෙන්වූ කොටිගල කියන ස්ථානයේදී ගල් කීපයක් පෙරළි හරකු 9 දෙනෙක් මිය ගියා ගල්වලට යටවී. මේ සිටින අනිත් හරකුන් ප්‍රමාණය හරකුන් ඉතාමත් බියටපත් වී තිබෙනවා. බරපේන මීගවයන් තම බියට පත් වී තිබෙනවා. මේ කඳු යායෙන් ඉහළට ගමන් කරනවා. අපේ කණ්ඩායම තමයි යන්නේ. පැතුම් කුමාර, සඳුන්, ඒ වගේ බණ්ඩාර ගොවි මහතා. ඔබට පේනවා ඇති ඉතාමත් අසීරු මාර්ගයක තමයි අපි ගමන් කරන්නේ. මිහාර කොන් මතමාරු ඉඳක්කාගෙන කනුවට ගින්න ඔවුන්ගිට ආහාර ගැනීම සඳහා. මේ කන් මුදුන ඉතාමත් විශාකවර්ත තිබෙන තිබෙනවා. හරකුන්ට උචිත බලමු මොකද ඉහළට ගොස් මොකක්ද කියලා. ඔබට පේන්න ඇති සමත් අසීරු ගමන් මාර්ගයක අප ගමන් කරනවා. ඔබට පේන ඇති මීහරක් රළ දක්නන ආකාරය. බණ්ඩාර ගොවි මහතා, අප පියමණිමින් සිටින්නේ කොටිගල කියන ගුහාවට. ඔබට පේනවා ගුහාවේ මුව. මේ මුවෙන් තමයි ඇතුළු වෙන්නට ඕනි. අපි ගිහිල්ලා බලමු හරකුන් මහිතන්නේ ස්ථානේ ඉන්නේ. මෙහෙර වෙනවා. මේ අසීරු මාර්ගයෙන් තමයි අපි ගමන් කරන්නේ. මේ කොටිගල ගලෙහි මුව, මේ කොටිගල ඉහළින් තිබෙන කන්දිගම. පේනවා මේ මාර්ගයේ විශාල පිබුරන්ට පවා සැඟවිය හැකි වෙන. පේනවා ඇති අපි මෙම ගමන් මාර්ගයෙන් තමයි ඉහළට පැමිණි.
ගන්න කඳු මුදුන තමත් සුන්දර ප්‍රදේශ ඔබට පෙනෙන්නේ ප්‍රවිෂ්ට වෙන කොටිකල අපවට සඳහන් කළ කොටිගල ලොහොත් කොටිලෙන තමයි මේ ඔබට පෙනෙන්නේ තවත් පුහරයන් තිබෙනවා රෙනක් සහිත මේ අපගේ කණ්ඩායම අපේ බණ්ඩාර ගොවි මහතා සහ ඔබේ පුත්‍රයා පේනවා ගවයින් තනකොළ බුදින ආකාරය තවත් සුන්දර පරිසර පද්ධතියක් කොටිලෙන් තමයි මේ කොටිගල පෙනෙන එම කොටිගලේ දර්ශනය තමයි මෙම ස්ථානයේ තමයි සතුන් ආහාර මරාගත් සතා වෙන් කරගෙන කැලිවට අනුභව කළ ස්ථානය තව මෙහි විශාල ස්ථාන තිබෙනවා ඔබට පෙනෙනවා මෙම ස්ථාන වලටත් ගමන් කරමු අපි කණ්ඩායම ගමන් කරමු ඔබට පෙනෙන්නේ තවත් ගලෙහි ලෙනක් ඔබට පෙනවා ගල් දෙබොක්කාවකින් වෙන් වී තිබෙන ආකාරය තාමත් රමණීය දර්ශනය ඔබට පෙනෙනවා මේ ගල් දෙබොක්කාවෙන් ඔය කණ්ඩායම ගමන් කරන ආකාරය මේ දෙබොක්කාවෙන් ගමන් කරා බණ්ඩාර මහතා අතවරණ ස්ථානයත් අපට පේනවා අපි ඔබට පෙන්වූ දෙබොක්කාව සහිත ගලෙහි උඩ පැත්තට පැමිණියා ඒ තමයි කන්දි ගමේ විශාල ගල අපි කණ්ඩායම ඉදිරියට ගමන් කරනවා දුෂ්කර මාර්ග ඔස්සේ විශේෂවර සතුත් සහ විස බහන සතුන් සිටම ස්ථානේ ඔබට පෙනෙනවා මේ ගස මුදුනේ බඹරයක් තිබෙනවා මෙහි බඹරු කොච්චර පමණ සිටිනවද ඔබ විශාල ප්‍රමාණයක් සිටිනවා මෙව 7 දෙනෙක්ගේ විස නායකගේ විස කියලා කියනවනේ තවත් මෝ කියන්නේ විශාල ප්‍රමාණයක් සිටිනවා කියලා ලක්ෂයක් පමණ ටෙලි තමයි අර ඔබට පෙනු විශාල කඳු වැදී වෙන්නේ කන්දේම ගම ගලෙහි කඳු මස්තකේ තමයි අප ගත කළේ අප මෙම ගිරි මස්තකයට ගමන් කරනවා අපි සතුන් ඒ වගේම පිටිහෙතදී බණ්ඩාර මහතාගේ මියගිය මී ගව රංචුවේ 9 දෙනා විශාල ගලක් පෙරළී මියගිය ඒ ගවෙන් කී මෘතදේහ දැක ගැනීමට තමයි අපි දැන් ඉදිරියට ගමන් කරන්නේ. ඔය අපි ගමන් කරමු අද මුල නිහිරට. ඔබට පෙනෙන්නේ මේ මයංගනේ 21 වැව. අපි ඔබට දර්ශන ගෙනෙන්නේ කන්දිගම. කඳු මස්තකයේ සිට මේ ඔබට පෙනෙන්නේ සොරබරවැව
වෙලයක් මේ පුංචි ගෙවල් පෙතිබින්නේ වට නාගදීප බබ පෙනෙන ආකාරයේ මේ කඳුමුදුනට අපිට 18 වංගුව කඳුමුදුන තමයි මේ අපිට පෙනෙන්නේ 18 වංගුවේ और मैं फिर नहीं है बीबीला मना राग ले याने कादुपांती පලාතේ විශාල ප්‍රදේශයක් අපට ආවරණය වෙනවා මේ කන්ද නැග්ගාම එන්නේ 18 වංගුව ප්‍රදේශයේ ගිරිමස්සගෙන් පල්ලෙහාට වඳුරන් බසින ආකාරය කදී ඔබට පෙනෙන ඇති මෙතන එක ගලක් තියෙනවා ඒ ගලේ අනිත් ගල කඩාන බිමට පාත් වී ඔබට පෙනෙනවා ගස් තාම කඩාන මෙතන මීහරක් නව දිනක් සිටියා කන්දේගම බණ්ඩාර මහත්මයාගේ ඒ හරක් නව දිනාව මියගොස් මිය ගියා මේ විශාල ගල්පර පැමිණි මත් සමග පේනවා තාමත් ගුහාවක් ආකාරයේ ස්ථානයක් ඔබට පේනවා එතන මෙම ස්ථානයේ ගල් කඩාගෙන පැමිණීමත් සමග මීහරකගේ සමූල ඝාතනයක් සිදු වුණා හරකු මීහරක් නම් දෙනෙක් පමණ බණ්ඩාර මහත්මයාගේ ඔබට පේනවා මෙම ගස් කඩා වැටි ගල් කඩාන පැමිණ මේ ගස් කඩා වැටි බණ්ඩාර මහත්මයාගේ මී හරක අපගේ मित्र सिटी हरक नव दिन मीहर गव्या इसकाबल मे सिटी मेम गवेंगे ऐतिहार अपे भंडार गोई माता को दवास कालिंद भंडार माता मे सिद्धिया उणे पाला पिस्सा के मेक रात्रि सीधी उणे तुनाटे उबगे गवें की दिन हद्दे तब दिन कुत्ते पड़ा कपिट मे अंग पड़ा कुसला पेन मेन बड़े पेनवा मस एक मारकट प्रमाण पेरे नैतवीय गवई नव दिन आगे एक गवे गी हिस्कबला ओब हिता मे वालूर दे का वालूर वालूर सिटना मे की वालूर मित्र है मैंने सत्तु कान है बल्लू बल्लू कनो इतना मत सोचनीय आप मौन गे चाय रूप तपलंग तीन बड़े पेन ना इधरी मे तुम आगे तमी गवयान विशाल बेर साक्षी उंगीन अडाक पावन मे आवास नावंत सीधियर गोड गोदरुना अब बलमु तवत गवे सेट ना बलमु
තවත් හිස් කබලක් අපිට පෙනෙන්නේ මීග වේගී අඟක් ශක්තිමත් දෙක අඟ අපිට මේ පෙනෙන්නේ බණ්ඩාර මහත්මයාගේ තවත් මීහරකෙක් ඔහුගේ අවාසනාවන්ත ඉරණම සිද්ධ වුණේ මේ ගස ඇඟට කඩා වැටීමේ තමත් සෝචනීය බණ්ඩාර මහතා දැන් මේකට කොච්චර කාලයක් සිද්ධ වුණා කියලා කිව්වද මාස කමාරක් ඉති වෙන්නේ බණ්ඩාර මහතාගේ අනත් ගබෙක් මීහරකා අවාසනාවන්ත ලෙස මේ ගල් කැට වැදීමත් අපිට පේනවා ගස යටවීමත් බුලිම සිද්ධ වෙලා තින්නේ මේ ගල් කැටය එලා පාදයට වැටීමෙන් මේ ගල් කැටය පැමිණ පාදයට වැදීමෙන් මොහු යට වෙලා තිබෙනවා මොගේ අස්ති විඳීමත් ඒ වගේම මොගේ ශරීරයට මෙම ගස කඩා වැටීමත් සිද්ධ වෙලා තමයි මේ ගිල්ල තිබෙන්නේ තාමත් එම දේහය අම් දෙක සහිතව පෙන්නේ බණ්ඩාර මහතාගේ ගවයා තමත් අවාසනාවන්ත ලෙස මියගිය අවස්ථාව ගල වැදුණා ඔගේම මේ ගස පෙරලී ගොස් ඔහුගේ අවාසනාවන්ත ඉරණම කකුල් කැඩී ගොස් තමයි ඔහු මියගිය වෙtti වෙන්නේ මේ අපිට පෙනෙන්නේ බණ්ඩාර මහතාගේ තවත් ගවයෙක්ගේ අඟක් අපිට පේනවා මේ ගස් ඉරාගෙන තාමත් වේගෙන් ගල් පැමිණි ආකාරයේ ගස් දෙබය කරගෙන ගොස් තමයි ගල් ගොස් තිබෙන්නේ ගව වර්ගයන්ගේ තාමත් ශක්තිමත් ගව වර්ගයක් වූ මීහරක් මේ තිබෙන්නේ වඩන් මහත්තයාගේ ගුල් මහත්තයාගේ ඊළඟ හරකා ඉතාමත් අවාසනාවන්ත ලෙස මේ ගල් වලට හසු වී මේගේ අවස්ථාව ගී ශරීරයට දැන් මාස එකක පමණක් ගත වී තිබෙනවා ඔර පේනවා ඉතාමත් වේදනා භරිතව තමයි ඌ මියගොස් තිබෙන්නේ කට ඇර තිබෙනවා ඉතාමත් ඔහුගේ වේදනාව තරගෙන නොහිකව ගල් වල වැඩි හකු කැඩී ගොස් තිබෙනවා තාමත් ආවාසනාවන්ත මරණයක් ඔහුගේ අන් මෙම ගස් සහ ගල් මොන්ගේ ශරීරයට වැඩි තමයි මියගොස් තිබෙන්නේ ඒ වගේම ඊළඟ අඟක් තිබෙන අන් දෙකක් තිබෙනවා තමයි විශාල අං ඔක බරද පෙන්නන්න විශාල අං සහිත දේවතාරේ ශක්තිමත් මීහරකාගේ සුසුම් අද හමාර ගොස් තිබෙනවා ඔහු මේ වා මදනලට වාතයට හෙළු සුසුම් අද නිමා වී තිබෙනවා තාමත් විශාල සේවයක් ඉටුකර තිබෙනවා මේ මීහරකුන් බණ්ඩාර මහතාට ඒ වගේම ඔහුගේ ජීවන තත්ත්වය ඔහුගේ ජීවත් වීම සිදු වුණේ මේ මීහරකෙන් ඔහුට අද විශාල පාඩුවක් සිද්ධ වී තිබෙනවා මේ පිළිබඳව රජයේ අවධානය යොමු වේවයි කියලා අපි ඔහුට ආදාන කරමු රජයෙන් අපි ඉල්ලා සිටිනවා මේ ඔබට පෙනෙන්නේ බණ්ඩාර මහතා විශාලම සේවයක් කර කළු නැමැති මීහරකා මෝටෝ වයස ගියා පමණ නැද්ද බණ්ඩාර මහත්මයා අවුරුදු 15ක පමණ වයස ඇති මේ මීහරකා කළු නැමැති මීහරකා
විශාල අමිල සේවාවක් ඉටු කර දී තිබෙන බවයි බණ්ඩාර මත පමණයි. ඔහුගේ දියදාරි අං සහිතව අද ඔහු මෙසේ ඔහුගේ ජීවය නැති ගොස් ශරීරය පමණක් ඉතුරු වී තිබෙනවා. පේනවා මෙම ස්ථානයේ මේ තිබෙන ගලේ පල්ලෑ කොටස කඩා වැටි තමයි මේ අවාසනාවන්ත සිද්ධිය ලා තියෙන්නේ. ඒ ගල් කුල වැදී තවත් ගල් කුලකට වැදී මේ සින්නේ බණ්ඩාර මහතා ගවන්ගේ හිමිකරු. ඒ ගල් කුලට වැදී තවත් ගල් කුලක වැදී ගල් විශාල ප්‍රමාණයක් පැමිණ මෙම ගස් පෙරළී තවත් මීහරකුගේ අවාසනාවන් තීරණම තමයි. පේනවා මේ මෙවැනි ගල් පැමිණ පේනවා මේ ගල වගේම මේ ගස ඉතිවෙන්නේ මීහරකා. මීහරකාගේ නම් මොකද්ද බණ්ඩාර මහතා? ගස සහ ගල් වලට අතරමැදිව තමයි දැඩි වේදනාවකින් මේ ගොස් සිටින්නේ. අපිට පේනවා මේ විශාල ගල තමයි කඳු මස්තකේ සිට පැමිණ තිබෙන්නේ. ඒ වගේම මේ ගලත් නේද බණ්ඩාර මහතා? ඔව්. අපි මේ හිඳගෙන සිටින ගල මම හිඳගෙන සිටින විශාල ගල පතිත වීමෙන් තමයි මේ විශාල විනාශය සිදු වී තිබෙන්නේ. වගේම මේ විශාල ගල ගල් කුල් කීපයක් පැමිණ සිටිනවා. මේ පේන්නේ ඔබට ආවාසනාන්ත ලෙස මේ ගොස් සිටින මීහරකාගේ දේහය. මේ මීහරකාගේ නම මොකද්ද බණ්ඩාර මහතා? නමක් ඉතින් ආයේ හැදුවේ නෑ මූට. අරු තමයි කළු. මේ පේන්නේ විශාල කඳු යායක මේ හරකුන් ආහාර ගැනීමට පැමිණ හරකුගේ අවාසනාවන්ත ඉරණම මෙම ස්ථානයේ සිටීමයි. මම හිතන්නේ අපත් මෙතන සිටීම ඉතාමත් භයානකයි. මන්ද ගල් කුළු තිබෙනවා. ගල් කුලක් යම් ලෙසකින් පැමිණියොත් අපටත් සිදුවන්නේ මෙම ඉරණම. පේනවා මෙම ගල් කොටසේ පල්ලෑ කොටස කඩා ඉන්න පැමිණ මෙම ස්ථානයේ තිබෙන ගලුත් පෙරලාගෙන ගසුත් පෙරලාගෙන තවත් ගල් පෙරලි ඒ වේගයට මෙතන පිටි එම මේත් වෙන්නේ පෙරලාගෙන පෙනි ගල් විශාල ගලක් වැඩි ගස පුපුරා යාම ඔවුන්ගේ පශ්චාත් මරණ පරීක්ෂණය අපරිණත වශයෙන් සිදුවන්නේ. බණ්ඩාර මහතා එක් ගවයෙක්ව පරීක්ෂා කරනවා. මේ අනිත් ගවයාගේ අවාසනාව තීරණය කරනවා. මෙම ගල් කඩාගෙන පැමිණ මෙම ගලත් ඒ කඩාන ආපු ගල මේ ගල් මේ ගලත් විශාල ගල කඩාගෙන පැමිණ ගලක් මේ දෙසින් මේ ගලත් කඩාගෙන පැමිණ ගලක් මෙසේ පැමිණ අර බණ්ඩාර මහතා යවන පල්ලෑ තිබෙන ගලත් විශාල ගලක් කඩාන ගොස්
බණ්ඩාර මහතා ඔන්න ඉඳ ගන්න ස්ථානේ අන්තිම ස්ථානේ ගලක් මේ උඩින් පැමිණි විශාල ගලක්. මේ පෙරෙන දමකහ පිටිය වැව ඊළඟට මේ පෙරෙන නාගදීප ගලක් තරලියන ආකාරය ඔබට හිතන ඇති එදා මේ ව්‍යසනය කෙලසින් සිදුවෙන්නට අද්දක ඔබට පෙනෙන මේ ස්ථානය තමයි හරකුන් ලගම් ගස් ස්ථානයක් හරක් පෙටි විශාල ප්‍රමාණයක් තිබෙනවා. ඒ වගේම ඔබට සඳහන් කළ අර කඩාන පැමිණි විශාල ගල තමයි මේ තිබෙන්නේ අං හරකුන්ගේ අං තිබෙන. ඒ වගේම තවත් කඳු මුදුන ඉහළ සිට පහළට අපි වැසගෙන යනවා. එතමත් අපි දැඩි හිරු රශ්මියක් තියෙනවා. ඒ වගේම අපට දැඩි වතුර තිබහක පසුවන්නේ වතුර පිපාසයෙන් අපේ ගමනේ ප්‍රධානිය වන බණ්ඩාර මහතා අපිට තකසලා දෙනවා කෙසල් පතක් ඉහළින් කපාගෙන පැමිණ මේ ප්‍රදේශයේ ස්ථානේ වතුර කෙසෙල් පත හරහා එම් දරුවන් දෙදෙනාටත් අපටත් ලබා දෙනවා. මෙම ස්ථානයේ තමයි ඉහළින් වතුර ගලාගෙන ඉන්නේ. උල්පතක් තිබෙනවාද බණ්ඩාර මහතා? උඩක් උඩ ඔහු සකසා දුන්න අපට කෙසෙල් පතක් කපාගෙන පැමිණ මේ ජල පානය කරන්න ඔහුගේ පුත්‍රයා විශාල බලිවලදී මොහු නැතුවම් බැරි පුද්ගලෙක් ආයිබෝවා කීමට අපේ සිටින්නේ කන්දිගම කන්දිගාන ඉහට නැග අපි බණ්ඩාර මහතාගේ මුව මීහරක් පෑනක් අනතුරු ලක් කළා. මේ ගොස් තිබුණා නම දෙනෙක් ඔවුන් බලා අපි පල්ලහට තරණය කළා. ඊට පස්සේ අපට ඉතාමත් හිරු රශ්මියත් දැඩි හිරු රශ්මියත් ඒ වගේම දැඩි වතුර පිපාසයක තිබුණේ. ඊට පස්සේ මේ ස්ථානයේ උල්පතක් තිබුණා බණ්ඩාර මහතා ඔබට පේනවා කෙසෙල් පතකින් මේ වතුරෙන් සලස්සුවා. ඉතාමත් සීතල වතුරක් අපිත්තේ ගමන් කරන බණ්ඩාර මහතා පුත්‍රයා සඳුන් වගේම කැමරාව අතරගෙන තිබෙනවා අපේ කැමරා ආධුනික ශිල්පියා බලි ඩාන්ස පැතුම් කුමාර මොදයි සෑහන් ප්‍රමාණයක් වතුර බොනවා. ඒත් මගේ පිපාසය නම් කවුන්ටර් වෙන්නේ නැහැ. මේ වතුර වල තියෙන විශේෂත්වය තමයි මේ වතුර දවල්ට පානය කරොත් අපිට ආහාර ගැනීමට අවශ්‍ය නැහැ. අප ජීවත් වෙන ප්‍රදේශවල වතුර වගේ නෙමෙයි. තමයි සීතලයි වගේම ක්ලෝරයිඩ් ප්‍රමාණය හෝ pH එකේ යම් විශේෂත්වයක් තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. මේ වතුරවල අපිට එහෙ වතුර දුවම පිපාසයක් දැනෙනවා වැඩි. බඩගින් වැඩි. නමුත් මේ වතුරවල වෙන ස්වභාවයක් නැහැ. ඕයි. මෙම දුෂ්කර තමත් බහනක ප්‍රදේශයකින් තමයි පිළිසුන්නේ. විශාල වැලක් විශාල ගසක මුල පද්ධතියක් අපට පේනවා. කණ්ඩායම පහරට යන ආකාරය පෙන ගස් බෙනය බයි කණ්ඩායම දිබං හැරීම සඳහා ගල් තලාවක සිටින ආකාරය පෙනෙන්නේ. අප කැලෑවේ
මැද දැන් සිටින්නේ. ගල්තලා මත අපගේ කණ්ඩායම ගිමන් හරන අවස්ථාව. ඔබට පේනවා ඇසෙනවා ඇති සොකඩවල සද්ද හරකුන්ගේ. හරකුන් මේ ප්‍රදේශයෙන් තනකොළ බුදුමින් ඉදිරියට පැමිණෙනවා වතුර බීමට. ඔබට පෙනෙන්නේ මේ නුග වෘක්ෂයක මුල. නුග වෘක්ෂයේ පත්‍ර. චමත්කාර ජනක පරිසර පද්ධතියක් ඔබට පෙනෙන්නේ. ඔබට ඇහෙනවා මේ සොකඩ හඬ හරකුන්ගේ. හරකුන් මේ මාන නැමැති තෘණ වර්ගය තමයි ආහාරයට ගන්න ලබන්නේ. ඔබේ කණ්ඩායම පල්ලෙහාට ගමන් කරනවා. මේ ඔබට පෙනෙන්නේ මඩු කියන ශාකය. මෙහි පේනවා මලක්. පෙනෙන්නේ ශාකය මල. තින්දි පත්‍ර මල. මේ ගෙඩි ගැමියන් සුද්ධ කර පිටි කර ආහාර සඳහා යොදා ගන්නවා. මඩු ගිරියේ පිටි අපට පේනවා. අපේ කණ්ඩායම කැලේ ගමන් කරන ආකාරය. මේ ඔබට පෙනෙන්නේ මඩු. තවත් මඩු ශාකයන් කීපයක් පෙරපාරේ. ඔබට මේ පෙනෙන්නේ විශාල වූ දඹ වෘක්ෂයක්. දඹකැහි පත්‍ර. ඔබට පෙනෙන මෙන්න ගල මුදුනට කියන්නේ වී ගල කියලා. ගැමියන් වී වේලා ගන්න ස්ථානයක් ලෙස ප්‍රකටයි. කණ්ඩායම ඉදිරියට යනවා. මෙතෙන්නේ වී ගල. මේ අපට වී ගල පෙනෙන ආකාරය. තැටි එක ආකාරය දිස් වෙනවා. උඩ මේ පෙනෙන්නේ මලිත්තා නැමැති කුරුළු වර්ගයේ කුරුළු කුඩුවක්. ඔවුන් කපු ගසක තමයි මේ සුන්දර කුරුළු කුඩුව තනා තිබෙන්නේ. උඩ පේනවා කුරුළු කුඩුවේ දොර. තමත් සිහින් වූ උඩ පේනවා මලිත්තා නැමැති කුරුල්ලා තමයි කුරුළු කූඩේ රිංගා ගලබෝ. ඔව් රිංගන්නේ තමයි කුරුළු කූඩුව සකසමින් සිටින්නේ. ඔබට පේනවා. පේනවා. කුරුල්ලා එබී බලනවා. තවත් සුන්දර මනස්කාන්ත දර්ශනයක්. මනස්කාන්ත උදර්ශනයක් කුරුලා කුරුළු කූඩුවේ සිට එබි බලන ආකාරය. කුරුලා ඉවතේ.